2020 පාස් පේපර් එකේ දෙවෙනි ප්‍රශ්නේ රෝම ඉලක්කම් 3. ඒක තමයි අපිට දීලා තිබ්බේ. ඒක කියනවා මෙන්න මේ ටික. ඒ කියන්නේ තුන්වෙනි ප්‍රශ්නේ. Nasir Enterprises is financed by two sources of fund. කියන්නේ යාලා sources දෙකක් තියෙනවා fund raise කරන. ඊට පස්සේ එකක් තමයි bonds අනිත් එක common stock. ඊට පස්සේ කියනවා the cost of capital for the funds provided by bond is KD. bond වල cost එක වෙන්නන්නේ KD වල. ඊට පස්සේ KE is the cost of capital for equity funds. equity fund වල cost of capital එක KE වලින් පෙන්නනවා. ඊට පස්සේ the capital structure consists of තොර capital structure consist වෙලා තියෙන සාමාන්‍ය equity capital එකනුයි debt capital එකනුයි. ඒක consist වෙලා තියෙනවලු 5 million worth of bond. එහෙනම් යාලා capital structure එක ඇදලා තියෙන්නේ කොටස් දෙකකින් එකක් තමයි කියලා යාලා කියලා තියෙනවා bond වලින්. යාලා bond වල 5 million තියෙනවා. ඊට පස්සේ and is 10 million worth of stock. නම් stock වල යාලා invest capital structure එක stock වල තියෙනවා 10 million. එහෙනම් යාලා මුළු total එක ගත්තොත් 15 million යාලා capital structure එක පෙන්නනවා. ඊට පස්සේ කියනවා where the amount of represent market values වලින් තමයි ඒක represent කරලා තියෙන්නේ. ඊට පස්සේ කියනවා the bond have a 12% yield to maturity. මම ඉස්සෙල්ලා කිව්වේ yield to maturity එක අපිට ගානේ දෙනවා. ඒ කියන්නේ YTM වලින් represent කරන්නේ KD වලගේ. YTM වලින් represent කරන්නේ KD වලගේ. KD වලගේ දීලා තිනවා 12% කියලා. KD වලගේ 12% කියලා දීලා තියෙනවා. ඊට පස්සේ කියනවා and the stock is expected to pay 600 ඒ කියන්නේ ලක්ෂ 6ක් ගෙවන්න තියනවලු in dividends this year. එහෙනම් එයාලා dividend එක විදියට pay කරනවා. dividend එක විදියට එයාලා pay කරනවලු. ඒ කියන්නේ අපිට forecast කරපු එක නෙමෙයි යාලා dividend expected dividend එක. හරි. expected මුළු dividend එකම දීලා තියෙනවා. 6ක් කියලා. ඊට පස්සේ කියනවා in dividend this year the growth rate of dividend has been 9%. growth rate එකක් දීලා තියෙනවා. growth rate එක G වලින් අපි represent කරන්නේ growth rate එකක් දීලා තියෙනවා 9%ක් කියලා. 9%. ඊට පස්සේ කියනවා is expected to continue. ඊට පස්සේ ගානේ එහා පැත්තේ තියෙන්නේ ඊට පස්සේ කියනවා at the same rate compute the overall weighted average cost of capital. compute the overall average cost of capital. ඒ කියන්නේ WACC ගණනය කරන්න කියලා කියන්නේ. ඊට පස්සේ මෙතන කියනවා corporation tax rate on income is 28%. corporation tax rate ඒ කියන්නේ tax rate එක දීලා තියෙනවා marginal tax rate එක 28ක් කියලා. හරි. මේ marginal tax rate එක ඕනේ අපිට අර KD වලින් අපි -1 KD into 1 - t කියන එක පාවිච්චි කරනවානේ. අන්න ඒ කොටස විතරයි මේ tax rate එක ඕනේ. දැන් අපිට මෙතනදි තියෙන්නේ capital structure එක ඇතුලේ තියෙන asset වර්ග දෙක capital වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි debt capital එක. එතකොට අපි debt capital එකේ weight එක ගන්න ඕනේ WE. ඒක multiply කරන්න ඕනේ WE නෙවෙයි WD debt capital එකේ weight එක. හරි. මේ තියෙන WD කියන්නේ debt capital එකේ weight එක. ඊට පස්සේ ඒක multiply කරන්න ඕනේ KD එන්නේ අර tax deductible කියන කොටස එන්න ඕනේ 1 - t කියන කොටස. ඊට පස්සේ අපිට ඊළඟට capital structure එක හැදිලා තිබ්බේ අනිත් capital එක equity capital එක. නැත්නම් stock එකෙන් හැදිලා තිබ්බේ equity capital එක weight එක ගන්න ඕනේ. එතකොට ඒක WE into ඒක ගන්නේ KE වල අගය. හරි. ඔන්න ඔය සූත්‍රය දාලා ගාන හැදපුවාම තමයි අපිට උත්තරේ එන්නේ. ඊට පස්සේ මෙතන කියනවා 10 million තමයි යාලා මෙතන weight එක අපි calculate කරගමු. bond වල weight එක calculate කරොත් ඒක WD වල හදාගන්නේ
අපේ මුළු කැපිටල් ස්ට්‍රක්චර් එක 15 මිලියන්. ඒ 15 මිලියන් වලින් 5 මිලියන් තමයි අපේ ඩෙට් එක බොන්ඩ් වල අපි ෆන් ඒ කියන්නේ බොන්ඩ් වලින් ෆන්ඩ් රයිස් කරලා තියෙන්නේ. එතකොට අපි බෙදන්න ඕනේ 5 මිලියන් 15 මිලියන් වලින්. එතකොට එනවා weight එක විදියට 0.33. 0.33ක් එනවා බොන්ඩ් මේ බොන්ඩ් වල weight එක නැත්තම් ඩෙට් එකේ weight එක එනවා. එතකොට අපිට මෙතනට WD වෙනුවට 0.33 දාන්න පුළුවන්. ඊට පස්සේ මේක මල්ටිප්ලයි වෙන්න ඕනේ. KD වලගේ අපිට දීලා තිබ්බේ KD වලගේ අපිට දීලා තිබ්බේ මෙතන 112ක් කියලා. එතකොට KD වලගේ 112යි. ඒ වගේම තමයි 112 අපි 112 0.12 කියලා දාමු. එතකොට අපිට ගන්න හදන්න ලේසි. 112 කියලා දාමු 0.12 KD වලගේ 1 - t 1 නියතයක්. ඒ කියන්නේ t වලගේ දීලා තිබ්බ අපිට ටැක්ස් රේට් එක දීලා තිබ්බා 128ක් කියලා. කියන්නේ 0.28යි. හරි. එහෙනම් මේ කොටස හරි. ඊළඟට කරන්න තියෙන්නේ මේ WE ඒ කියන්නේ ඉක්විටි කැපිටල් එකේ weight එක කැල්කියුලේට් කරන එක. ඉක්විටි කැපිටල් එකේ weight එකත් අර විදියටමයි කැල්කියුලේට් කරන්නේ. අපේ කැපිටල් ස්ට්‍රක්චර් එක 15 මිලියන් තියෙනවා. ඒකෙන් ස්ටොක් වල තියෙනවා 10 මිලියන්. එතකොට ඔක හැදිලා අපම 10 මිලියන් බෙදන්න ඕනේ 15 මිලියන් වලින්. එතකොට එනවා 0.66ක්. එහෙනම් ඉක්විටි වල තියෙනවා weight එක 0. නැත්නම් ස්ටොක් වල weight එක තියෙනවා 0.66. එතකොට අපි WE වෙනුවට 0.66 ආදේශ කරන්න පුළුවන්. ඊට පස්සේ තියෙන්නේ අපිට මේ KE වලගේ කැල්කියුලේට් කරන්න. දැන් අපිට KD වලගේ නම් කෙලින්ම දීලා තිබ්බා. KD වලගේ කෙලින් දීලා තිබ්බා. හැබැයි අපිට KE වලගේ දීලා තිබ්බේ නැහැ. දැන් KE වලගේ හදා ගන්න ඕනේ. ඒතකොට KE වලගේ හදනකොට අපි පාවිච්චි කරන්නේ මෙන්න මේ කොටස් ටික. එතකොට මෙතන expected dividend එක දීලා තියෙනවා ලක්ෂ 6ක් කියලා. growth rate එක දීලා තියෙනවා 9ක් කියලා. growth rate එකක් දීලා තියෙනවා නම් ඒ වගේම තමයි අතන ගානේ කියනවා same rate එකක් තමයි ඉස්සරහට continue වෙන්නේ කියලා. ගානේ කියනවා. හරි ඒක බලන්න. පස්සේ ගානේ same rate එකක් continue වෙනවා කියන්නේ එතන තියෙන්නේ constant rate එකක්. same rate එකක් ගානේ තියෙනවා කියන්නේ එතන තියෙන්නේ constant growth rate එකක්. ඒතර constant growth rate එකට අදාළ constant growth model එකට අදාළ equation එක තමයි අපි මෙතන පාවිච්චි කරන්න ඕනේ. එතකොට අපි equation එකේදී d1 divided by p0 plus g. හරි. මෙතනදී පොඩි වෙනස්කමක් වෙනවා. අපි g වලගේ දන්නවා. ඒක 109. 109 g වලගේ. හැබැයි අපි දන්නේ නැහැ d1 වලගේ ඒ කියන්නේ එක share එකකට expected dividend එක කොච්චරද කියලා දන්නේ නැහැ. හැබැයි අපි මුළු dividend එක කීයද කියලා දන්නවා. මුළු dividend එක ලක්ෂ 6යි. මුළු dividend එක ලක්ෂ 6යි. ඒ නිසා අපි මේ ලක්ෂ 6 දාගන්නවා. P0 කියන්නේ market price එක. එක share එකක market price එක. P0 කියන්නේ එක share එකක market price එක. අපි දන්නවා මුළු shares වලම market price එක කීයද කියලා. 10 million. හරි. 10 million මුළු shares වලම market price එක 10 million. එහෙනම් මේක 10 million වලින් බෙදන්න තියෙන්නේ. 10 million වලින් බෙදුවා නම් හරි. හරි. එතකොට එනවා අපිට මේකේ KE වල වගේ. සාමාන්‍යයෙන් මේ D1 දෙන්නේ එක share එකකට අදාළව. දැන් මෙතන එක share එකකට අදාළව expected dividend එක නෙමෙයි දීලා තියෙන්නේ. මුළු EA එකටම අදාළ dividend එක. ඒ කියන්නේ මුළු shares වලටම අදාළ dividend එක. එතකොට අපි ලක්ෂ 6 ගන්න ඕනේ ඒ නිසා. D1 වෙනුවට ලක්ෂ 6 ගන්න ඕනේ. ඊට පස්සේ අපිට එක share එකකට අදාළ market price එක දීලා නැහැ. මුළු shares වලටම අදාළ market price එක තමයි අපිට දීලා තියෙන්නේ ගන්න. එතකොට මුළු shares වලටම අදාළ market price එක 10 million තමයි ගන්න දීලා තියෙන්නේ. ඒ නිසා මම 10 million වලින් මේක බෙදුවා. ඊට පස්සේ මේක සුළු කරලා ගන්න. මේක සුළු කරපුවාම දශම ගණනක් එන්නේ. ඒක ප්‍රතිශතයක් විදියට. ඒ කියන්නේ මේ කොටස සුළු කරලා ගන්න. ඒක දශම ගණනක් විදියට නිසා ඒක ප්‍රතිශතයක් විදියට ඊළඟට හරවන්න. ඊපස්සේ ඔක බෙදුවාම එන්නේ අපිට 0.06ක් කියලා. ඒ කියන්නේ 106යි. කියන්නේ මෙතන 106යි. 106 එකතු කරන්න ඕනේ
හරි මම කියන්න. මේ ගාන හදලා කියන්න. 106ට එකතු කරන්න ඕනේ 109. එතකොට එනවා 115ක් කියලා. 115ක් කියලා. මේ ගානේම අමතර දෙයක්ත් තව කියන්නම්. මේ ගානේ කියන්නේ අපිට සාමාන්‍ය ගානක් හදද්දී අහුවෙන්නේ නැති දෙයක්. මෙතන එක්කෙනෙක් අහලා තිබ්බා D1 සහ P0 කියන එකයි කියන්නේ කියලා. මේ D1 වලින් රිප්‍රසන්ට් කරන්නේ එක ෂෙයා එකක නැත්නම් per ෂෙයා එකක expected dividend එක. per ෂෙයා එකක expected dividend එක. expected dividend එක. per ෂෙයා එකක expected dividend එක තමයි D1 වලින් පෙන්눔 කරන්නේ. P0 වලින් අපිට පෙන්눔 කරන්නේ එක ෂෙයා එකක market price එක. market price per share. market price per share. එහෙනම් අපිට KE වලගේ හොයාගන්න පුළුවන් වුණා 115ක් කියලා. KE වලගේ 115ක් කියලා හොයාගන්න පුළුවන් වුණා. ඒ නිසා අර KE වලගේ අර weight එකෙන් වැඩි කරන්න ඕනේ. 115 කියන්නේ 0.15යි. එහෙනම් ඔය ටික ආදේශ කරාට පස්සේ අපිට උත්තරේ ගන්න පුළුවන්. ඒ කියන්නේ කැල්කියුලේට් කරාට පස්සේ උත්තරේ ගන්න පුළුවන්. හරි කැල්කියුලේට් කරාම අපිට එනවා 0.33 වැඩි කරන්න ඕනේ. 0.12 වැඩි කිරීම 0.72. එතකොට එනවා එතන 0.0864 ප්ලස් 0.66 වැඩි කරන්න 0.15න් එතකොට එනවා 0.099. 0.064 යන්නේ 0.18512. එතන 0.099. ඕක එකතු කරාට පස්සේ එතන 0.0 සාමාන්‍යයෙන් අපි දශම ස්ථාන 3කට ගමු. එතකොට ප්ලස් 0.99. එතකොට එනවා 112.75ක් කියලා. එහෙනම් weighted average cost of capital එක අපිට ගන්න පුළුවන් 112.75ක් කියලා. ඔන්න ඔය ගාන හදනකොට ලකුණු 6ක් දීලා තිබ්බ පේපර් එකේ. ලකුණු 6ක් දීලා තිබ්බා. මම මේකේ අමතර දෙයක් කියන්නම්. අපිට හම්බ වෙනවා මේ KE වලගේ 115ක් කියලා. KE වලගේ 115ක් කියලා තමයි ආවේ. මම නිකන් බලන්න ඉස්සෙල්ලා අපි අර කතා කරේ before tax plus අපි කතා කරේ method එක. මේ method එකේදී අපි කතා කරේ ඉන්නවා එතනට යන්න. මෙන්න මේක. before tax cost of debt plus risk premium approach. අන්නේ approach එකේදී අපි කිව්වා KD plus risk premium එක KE වලගේට සමාන වෙනවා කියලා. එතකොට හැම වෙලාවකම KE වලගේ KD වලගේට වඩා විශාලයි. KE වලගේ KD වලගේ KE වලගේට වඩා කුඩායි. KE වලගේ KD වලගේට වඩා විශාලයි. හරි. KE වලගේ KD වලගේට වඩා විශාලයි හැමතිස්සෙම. ඒකට හේතුව තමයි මේ risk premium එක. risk premium RP කියන්නේ risk premium. හරි. risk premium එක තමයි බලපාන්නේ. හැමතිස්සෙම KD වලගේට වඩා KE වලගේ වැඩි වෙන්න බලපාන්නේ risk premium එක. දැන් මේ දෙක අතර වෙනස ගත්තොත් ඒක පේනවා. risk premium එක කියලා. එතකොට මේ KD වලින් represent කරන්නේ before tax cost of debt. before tax cost of debt කියන කොටස. before tax cost of debt කියන කොටස තමයි ඒකට අදාළ වෙන්නේ. එතකොට risk premium එක තමයි මේ දෙක අතර වෙනසෙන් represent කරන්නේ. එතකොට අපි දැන් මේ ගානේ KE වලගේ 115ක් කියලා ගත්තා. හැබැයි ගානක අපෙන් ඇහුවොත් risk premium එක කොච්චරද කියලා. එතකොට දැන් අපි මේ ගානේ 115යි KE වලගේ අපිට KD වලගේ දුන්නා 112ක් කියලා. KD වලගේ දුන්නා 112ක් කියලා. එහෙනම් මේ දෙක අතර difference එක තමයි risk premium එක කියලා කියන්නේ. එතකොට risk
ප්‍රීමියම් එක අපිට කැල්කුලේට් කරන්න පුළුවන් 3% කියලා. ගන්න පුළුවන්. හරි. මම අද මෙතනින් නවත්තනවා. කැපිටල් ස්ට්‍රක්චර් ඩිටර්මිනේෂන් එක සිකුරාදා කරමු. දැන් හිට AD මොඩල් එක කරාට පස්සේ අපිට මට බ්‍රහත් වෙන්න බෑ. ආයි සිකුරාදා තමයි පුළුවන්. එදාට මම කැපිටල් ස්ට්‍රක්චර් ඩිටර්මිනේෂන් එක කරනවා. මේ පාඩම පොඩ්ඩක් මේකත් එක්ක සම්බන්ධයි. ඒකට හේතුව තමයි මේ weighted average cost of capital කියන එක අපි පාවිච්චි කරනවා ෆර්ම් එකේ වැලියු එක තීරණය කරන්න. හරි. ඒ නිසා මේ ටික පොඩ්ඩක් බලලා ඉන්න. මම අද මෙතනින් නවත්තනවා. ඒක නිසා. හරි. සිකුරාදා අපි cost of capital capital structure determination එක පටන් ගමු. මෙතනින් cost of capital ඉවරයි. capital structure determination එක කරලා වෙලා තිබුණොත් මම working capital එක පටන් ගන්නවා. හරි. මම මෙතනින් නවත්තනවා අදට.